ඔබට ගෙන එන්නේ ඇත්තටම අපේ වලඔබී නාමල් මහත්මයා මේ වෙලාවේ රුමේනියාවේ ඉන්නේ. ඔහු එහේ සිට සජීවීව පටිගත කරලා මට එවපු දර්ශනයක්. මෙහි දිස් වෙන්නේ ඇත්තටම මේ අගම්බිංගු පාලනයේ යම් අවස්ථාවක්, විශාල සූර්යකාන්ත වගාවක් අසලට වෙනත් ප්‍රදේශයක සිට ගෙන ඇවිත් තිබෙන මේ මීමැසි පෙට්ටි සමූහයක් ඔබට පේනවා ඇති කිසියම් ආවරණයක් තුල රඳවලා CCTV camera සවි කරලා තියෙන්නේ. ඉතින් ඔබටත් මේ ආසියානු මීමැස්සා භාවිතයෙන් මේ අගම්බිංගු පාලනයේ යම් වැඩපිළිවෙලක් වෙනත් ප්‍රදේශයකට, ආහාර තියෙන ප්‍රදේශයකට ගෙනහිල්ලා ඔබේ ජනපදවලටත් පැණි පුරවන්න පුළුවන්ද කියන ඒ හැඟීම ඇති කරන්නයි මා මේ වීඩියෝව ඔබ වෙත ගෙනාවේ. මෙයින් යම් කිසි සංකල්පනාත්මක අවබෝධයක් ලබා ගන්නවා නම් අපි බිඟුතුරු අඩවිය විදියට ඉතාමත්ම සතුටු වෙන කාරණයක් බවත් මෙහිදී මතක් කළ යුතුයි.